Good morning. අද අපි නුවරඑළියෙන් පිටත් වෙනවා. Hey. Good morning. Good morning, very good morning everyone. මන්ද ලස්සන මලද ලස්සන? මන්ද ලස්සන මලද ලස්සන? අවංක උත්තරේ දෙ. පිටිපස්සේ ඉන කොල්ලා. අනේ මමද ලස්සන මලද ලස්සන? මල. ඔගොල්ලෝ කියන guys මන්ද ලස්සන මලද ලස්සන කියලා. එකට හොයි ඇඹුලුනාට එන්නම් මැරලා ඉඳිත් දන්නේ. ඇඹුල් පේර නේ ඔයාගේ ඇඹුල් නාරං කියලානේ ඇඹුල් පේර අයියර හොල්මන්ගේ බාන්න අනේ එන්න ඇඹුල් හැබැයි රහයි අමුතු රහක් තියෙනවා ටොප් වඩු හක්කත් මොකද ඔයිටත් දෙනවනේ. රහයි එක අද ඉතින් අපි ගෙදර යන දවස ගෙදර යන්න කලින් අපිට තියෙනවා අපි බලන්න අපු තව තැනකට යන්න මන් දැම්ම කියන්නේ ඒ නිසා ඔයගොල්ලෝ vlog එක එන්න එක වෙනකම බලන්න ඕනි අපි මේ උදෙන්ම යන්නේ ගයියාස් රෙස්ටොරන්ට් හොයාගෙන බ්‍රෙක්ෆාස්ට් ගන්න කොච්චර හිටියත් කොච්චර බැලුවත් එපා වෙන්නේ නැති මේ නුවර එළිය ඇත්තට කොයිතරම් ලස්සනද නේද මම දන්නවා හැමෝම නුවර එළියට කැමති නෑ ඒත් ගොඩාක් අය නුවර එළියට කැමති කියලා බ්‍රෙක්ෆාස්ට් යන අතරමඟදී දැක්කා ලස්සන දෙයක් මෙන්න මෙතන ඉන්න පරවියන්ට කෑම දෙන්න පුළුවන් so why not ඒක අමුතුම ෆීලින් එකක් ඇත්තටම වට වෙලා කුරුල්ලෝ රෑනක් කෑම කද්දී ඒ වට වෙලා ඉන්න මැදට වෙලා මම ඉද්දි මට දැනුනේ මහ අමුතුම ෆීලින් එකක් ඇත්තටම මට හරි ආස හිතුණා මං ඉතින් මේ විදිහට ඒගොල්ලන්ට ෆීඩ් කරා එයාලට මම නම් මේ දෙන්නේ බඩ ඉරිඟු ඇට ඔයගොල්ලන්ට පේනවා නම් අර මට පිටිපස්සෙන් තියෙන කඩ පොලිමෙන් ගන්න පුළුවන් අරගෙන මෙන්න මෙයාලට ෆීඩ් කරන්න පුළුවන් හැබැයි ඉතින් කොයි තරම් දුන්නත් මෙයාලට ඇත්තටම මදි මොකද මමත් මෙහෙම දීලා ඊට පස්සේ හස්බන්ඩ් උත් දීලා මම ආයි පාරක් දුන්නා ඇත්තටම මට ඒ වැඩේට මාර ආස හිතුණා ඔක්කොම වට වෙලා ඉදි ඔන්න ඔහම එකපාරට නැගිටලා එන තමයි මං ආසම මේ මගේ සෙකන්ඩ් ටර්න් එක මම ඉතින් ආයෙත් ගිහිල්ලා බඩිරුඟු මල්ලක් ගෙනහලා ආයෙත් මේගොල්ලන්ට දුන්නා මම බැලුවේ හැමෝටම කන්න හම්බ වෙන විදිහට දෙන්න ඒත් ඉතින් එක තැනකට දාපුවම පුකුරම්ම රංචුවම මෙතනට එනවා මම දන්නේ හැමෝටම කන්න හම්බ වෙනවද කියලා ඒත් ඉතින් මං විතරක් නෙවෙයිනේ මෙතනට එන ගොඩාක් අය මේගොල්ලන්ව ෆීඩ් කරන හින්දානේ මේගොල්ලෝ මේ විදිහට හුරු වෙලත් ඇත්තේ ඒක නම් සුන්දර අත්දැකීමක් ඇත්තටම ඒක කොයිතරම් එතනට වෙලා හිටියත් ඒගොල්ලන්ට කොයිතරම් ෆීඩ් කරාත් ඇත්තට මේක එපා වෙන්නේ නැහැ අනික මං ආසයි අර කිව්වා වගේ ඔක්කොම වට වෙලා ඉද්දි එක පාට නැගිටින්න මොකද එතකොට ඒගොල්ලෝ ඉගිරිලා යනවනේ ඔන්න ඔය වැඩේට තමයි මම ගොඩක්ම කැමති ඉතින් අපි දෙන්නම යාළුවව ෆීඩ් කරලා අපි ආව ගයියාස් රෙස්ටොරන්ට් එකට බ්‍රෙක්ෆාස්ට් වලට මේක ටැමිල් රෙස්ටොරන්ට් එකක් ඉතින් අපිට හිතුණා බ්‍රෙක්ෆාස්ට් වලට දෝසා උළුඳු වඩේ වගේ try කරලා බලන්න මොකද ටැමිල් රෙස්ටොරන්ට් එකකින් ඒ වගේ දෙයක් කෑවේ නැත්තම් වැඩකුත් නැහැනේ ඇත්තටම මම මෙතන රෙකමන්ඩ් කරන්න හරි කැමතියි මොකද කෑම හරිම පිරිසිදුයි ඒ වගේම ඒගොල්ලන්ගේ සර්විස් එකත් හොඳයි
ඒ වගේම ප්ලේස් එකත් පිරිසිදුයි. ඒ වගේම කෑමත් රසයි. මේ මට නම් සර්ව් කරන්නේ ඒගොල්ලන්ගේ සීනියර්ම වේටර් කෙනෙක්. නෑ. ඒ මගේ හස්බන්ඩ්. මම ඉතින් දෝස ගත්තා මට try කරලා බලන්න තිබ්බ ආසාවට. ඒ වුණාට ඉතින් හස්බන්ඩ් නම් ගත්තේ එයාගේ ජාතික ආහාරය තමයි බිත්තර රොටි. එයා ඉතින් කොහෙ ගියත් බ්‍රෙක්ෆාස්ට් එකට ගන්න කැමතිම බිත්තර රොටි. හැබැයි මම බිත්තර රොටි වලට වැඩි ආස නැහැ. මොකද එතකොට බඩ මාර හෙවි මාර විදිහට ෆීල් වෙනවා. අනික මාර හෙවි වගේ. එතකොට ආයෙ මුකුත් කන්න අමාරුයිනේ. ඒ නිසා කපුටි මම ගත්තා දෝසා. ඇත්තටම මේ දෝසා එක මාර රහයි රසට තිබුණා. ඒ වගේම උළුඳු වඩේ එකත්. ඉතින් නුවරඑළිය ගියොත් ඒගොල්ලන්ගෙන් කාලා බලන්න. අපි බ්‍රෙක්ෆාස්ට් අරගෙන දැන් අර අපි ප්ලෑන් කරන් ඉන්න තැනට යන ගමන් ඉතින් ග්‍රෙගරි ලේක් එක ඇවිදින්න ෆොටෝස් ටිකක් ගන්න මේ ඔක්කොම අපි හවසට කරන්න හිතාගෙන තමයි උදෙන්ම මේ පිටත් උනේ. බලමු මෙහෙම දකිද්දි කී දෙනෙක්ට ගෙස් කරන්න පුළුවන්ද කියලා අපි මේ කොහෙටද යන්නේ කියලා. හින්ට්. හස්බන්ඩ් බලන්න ආසම තැනකට. නුවරඑළියේ ඉඳන් කිලෝමීටර් 15ක් විතර දුරයි එතනට. නුවරඑළිය වැලි මඩට තමයි අද අපි බලන්න යන දේ අයිති. පාරවල් පුරුදු අය නම් සමහර විට දැනටමත් දන්නවා මේ කොහෙටද යන්නේ කියලා. එක්කෝ මම කියන්නද? නැත්නම් ඔන්න ඔහේ බලාගෙන මිමු. මේ වෙලාවට නම් හොඳටම අවුව පායලා තියෙන්නේ. අනේ මන්ද නුවරඑළියට සීතලයි කියලා කිව්වට මේ පාන්නම් මට මහා ලොකු සීතලක් දැනුන්නේ නැහැ. අවුව පායලා අවුවත් හොඳටම සැරයි. ළමයි කසාද බඳිනකොට ට්‍රැවල් කරන්න ආස කෙනෙක් කසාද බඳින්න. හැබැයි ජලාශ දිය ඇලි බලන්න ආස කෙනෙක්ව බඳින්න එපා. ඇයි කියලා අහන්න එපා. බඳින්න එපා. අනේ මම ඔයගොල්ලෝ මේ කසාද බඳින්න ඉන්න අයට බලාපොරොත්තු ඉන්න අයට ඉස්සෙල්ලාම බඳින්න කලින් ඔයාලගේ බෝයිෆ්‍රෙන්ඩ් ගෙන් අහන්න දිය ඇලි එතකොට ජලාශන ෂේප් දිය ඇලි කඳු වලට කැමතිද කියලා. කැමති නම් බඳින්න එපා. තුකක් ඉදින් on trip ඇවිල්ලා බෝම්බරු ඇලි ලවර්ස් ලීප් දැන් නැගපංකු කන්ද. දැන් දන්නවනේ කොහෙද යන්නේ කියලා. බෝම්බුරු ඇල්ල බලන්න තමයි යන්නේ. මේ මගේ ෆස්ට් ටයිම්. හැබැයි හස්බන්ඩ්ගේ සෙකන්ඩ් ටයිම්. මෙව්වට ආස මිනිස්සෙක් බඳින්න එපා. යන්න එපා. ලස්සනයි වතුර පාර. පේනවා නේද? ඔය ටික ඇවිල්ලා මට තියෙන හතිය. මට එන්න කලින් කිව්වේ නෑ මෙච්චර දුරක් ඇවිදින්න තියෙනවා කියලා. පුංචි දුරයි ඇවිදින්න තියෙන අමාරු නැහැ කියලා කිව්වා. මට කොයි තරම් යන්න බෑ කියලා කිව්වත් අන්තිමේට එන්නම වුණා. ඇත්තටම කිව්වොත් මේ වගේ වැඩවලට මම ගොඩාක් කැමති කෙනෙක් නෙමෙයි. මෙහෙම ටිකක් රිස්කි ගමන් යන්න. එතකොට හයිකින් ඔය වගේ දේවල් වලට මං එච්චර ප්‍රිය නෑ. ඒත් ඉතින් දැන් මේ දේවල් කරන්න වෙලා. සනීපයි. ගමන නම් ටිකක් මහන්සි තමයි. හැබැයි යාළුවෙක් හම්බ වුණා. මෙන්න මෙයා. මෙයා ඉතින් හම්බ වුණා අපිත් එක්ක අපේ ගමන යන්න. බලන්නකෝ මෙයා අපිත් එක්ක කොයි තරම් දුරක් වෙනකන් හිටියද කියලා. කොතනින් කොහොමද සෙට් උනේ කියලා මට මතක නෑ. හැබැයි අපිව ගයිඩ් කර කර මෙයා තමයි අපිට පාර පෙන්නලා එක්කන් ගියේ. දැන් නම් ඉතින් අපි ගොඩක් පේන මානෙට ඇවිත් ඉන්නේ. ගමන ටිකක් වෙහෙස කර වුණාට වටපිටාව හරි ලස්සනයි. මේ දවස්වල ටිකක් අවුව සැර වැඩිනේ. ඒ නිසා ඉතින් ගමනේ මහන්සිය වැඩි. හැබැයි ඉතින් මේ වගේ දර්ශන දකිද්දී
ඇත්තට මේ ගමන ආස හිතෙනවා. මෙන්න මේ ක්‍රොසින් එක නම් පොඩ්ඩක් විතර රිස්කි. මම ඕගොල්ලන්ට පෙන්නන්න හරියට මොන වගේද කියලා. අන්න අර පැත්තේ ඉඳන් මේ පැත්තට ක්‍රොස් කරන්න තිබ්බේ මේ වගේ පුංචි බැමක් උඩින්. ඇත්තට මෙතනින් ක්‍රොස් කරද්දී නම් මටත් බය හිතුණා. හැබැයි ඉතින් අපේ පුංචි දරුවෝ අරන් යන අම්මලා තාත්තලා, ඒ වගේ පුංචි බබාලා වඩන් යන අම්මලා තාත්තලා, දඟ ළමයි අරන් යන අය මෙතනින් යන්න කලින් පොඩ්ඩක් කල්පනා කරන්න ඔයගොල්ලන්ගේ පරිස්සම ගැන වගේම අවදානම ගැනත්. හරි. අපි නම් ඉතින් පරිස්සමට මරුණා. අවදානම ගන්න බය නැති හස්බන්ඩ් සහ ගූ බය වයිෆ්. ඉතිහාසගත ප්‍රේමණීය කපල් එකක් වෙන්න ඕනම දෙයක් තමයි මේ. හස්බන්ඩ් ලේසෙක් ගැට ගන්න එක. මම්මි කුඩේලෝ. අනේ අතේ හිටියා. පිස්සු දානේ රොඩු. ඉන්නා සත්තයි ඉන්නා. රොඩු ගෑරලක් වෙන්නද? නෑ අයියා මෙහෙම වුණා. ආම් බලන්න අර අර. මේ බලන්න මෙතන මේ. කෑ ගහන සද්දෙට ඔයගොල්ලෝ බය වුණා නම් සෝරි ළමයි. ඇත්තටම කුඩල්ලන්ට මම මාර බයයි. මාරම බයයි. හරි. ඔන්න දුෂ්කර ගමනක අවසානයට ආවා. දෙවියනේ එන්න බලන්න ලස්සන. ඔන්න අපි ලංකාවේ තියෙන ලස්සනම දියැලක් බලන්න ආවා. පුදුම ලස්සනක්. ඒක ඇස් දෙකෙන් දකින්න ඕනි, විඳින්න ඕනිම දර්ශනයක්. පුදුමාකාර ලස්සනක්. ඔය සතුටේ? අතරින් මාරු කරන්න. ආයෙ වටේ ළඟින්. ආයෙත් කොහොමද දන්නේ? ලස්සනයි නේද? බෝඹුරු ඇල්ල. එහෙමත් නැත්නම් පේරවැල්ල ඇල්ල කියලාත් මේකට කියනවා. ලංකාවේ තියෙන දියඇලි අතරින් පළලින් වැඩිම දියඇල්ලක් විදිහටත් හඳුන්වනවා. මං කියවන එක පොඩක් නතර කරලා මම මේ දියඇලේ සුන්දරත්වය ඕගොල්ලන්ට විඳින්නත් ඉඩ සලසලා දෙන්නම්. ගයිඩ් වෙන්නේ. එන අපේ ගයිඩ් පෝෂණය කරා. මලගේ ගයිඩ් කෙනෙක්. ගයිඩ් පෝෂණය කරා. එමන් පප්පේගෙන් පොඩි සංග්‍රහයක් දුන්නා මලගේ ගයිඩ්ද. thank you. හිතේ ඇති තරම් බොඹුරු ඇල්ල ළඟට වෙලා ඉඳලා අපි දැන් යන ගමන්. ඔයාලා මොකද හිතන්නේ? මම ආව එක්කන් ආපු ඇඩ්වෙන්චර් ගැන. මෙයා බෑ කියද්දි බොහොම මාරේ ළමයි මම මේක එක්කන් ආවේ. යන්නම බෑ කිව්වා. කළු වෙයි කියලා කිව්වා. කූඩැල්ලෝ ඇති කියලා කිව්වා. මහන්සි කිව්වා. නානා විදි ප්‍රකාශ මැද්දේ මම නොසැලී ඉදිරියටම එක්කන් ආවා. එයා හින්දා තමයි ඉතින් නැත්තම් මම එන්නම් බෑ කිව්වේ. දැන් හරි සතුටින්ද? දැන් සැපද? මෙන්න මේ පුංචි කඩේ මට මාර විදිහට හිත ගියා. මම මේකින්න ඇන්ටිට කියාගෙනමයි ආවේ මං එන ගමන් අනිවාර්යයෙන්ම මේ කඩේට එනවා කියලා. පුංචි කාලේ අපි කියවන ළමන් කතා පොත්වල ගමක තියෙන පුංචි කඩයක් වගේ නේද? ඉස්සරහින් පොඩිවට ඇලක් ගලන් යනවා, ලස්සන වටපිටාවක්. හරිම නිස්කලංකයි. මට නම් හිතේ මැවුනෙම මම මොකක් හෝ කියවපු කතන්දර පොතක තිබ්බ රූපයක්.
ඉතින් මට මාර ආස හිතුණා මෙතන පොඩ්ඩක් වෙලා නතර වෙන්න. ගමනාන්තය දක්වාම අපිත් එක්ක රැඳුණු යාළුවා. තව අයට මඟ පෙන්වන්න, හොඳ යහළුවෙක් වෙන්න, ඔයාට කිසිම කරදරයක් නැතුව දීර්ඝායුෂ ලැබෙන්න ඕනි කියලා මම හිතින් ප්‍රාර්ථනා කරනවා. ඒතර වෑංජන කියන්නේ මිරිසටද? මිරිසට තමයි හදන්නේ. කිරට ගන්න නම් පොල් කඩෙන් ගන්න ඕනේ. ඔව් මෙහෙ ගොඩක් දෙනෙක් කිරට හුරු නෑ. හුරු නෑ නේද? ඔව්. මහන්සිය තිබහ නැති වෙන්න ඕනම දෙයක්. මම ගත්තේ නම් පැෂන් ෆ්‍රූට් ජූස් එකක්, හස්බන්ඩ් ගත්තේ ඔරේන්ජ් එකක්. Cheers. ඔන්න අපි බොඹුරු ඇල බලලා දැන් ඉතින් ගෙදර යන්න හදන්නේ. අපි ප්ලෑන් කරේ නම් අද දවසත් නුවරඑළියේ ඉන්න. හැබැයි ඉතින් හොඳටම වැස්සයි. අපිට ඊට පස්සේ තියෙන වැඩයි මතක් වුණාම අපේ ප්ලෑන්ස් චේන්ජ් කරගන්න වුණා. ගොඩක් මහන්සි. හැබැයි මහන්සිය ඇඟට දැනෙන්නේ නැහැ. මොකද බොඹුරු ඇල්ල දැකලා ඇත්තටම හිත සතුටු වෙලා තියෙන්නේ. වාසනාවකට වගේ අපි බොඹුරු ඇල්ල බලලා කරලා පහළට බහිනකන් අපි වැස්සට නම් අහුනේ නැහැ. හැබැයි ඉතින් අපි ගෙදර යන මග දිගට නම් හොඳටම වැස්ස. ඉතින් නුවරඑළිය આવොත් මගේ තියෙන ලොකුම ආශාවක් තමයි මේ ඉෂ්ට කරගන්න හදන්නේ. වැස්ස කියලා බැලුවේ නැහැ. නැත්තම් ඔකමට මදිකමක් වගේ දැනෙන හින්දා මේක නම් ඉතින් හැමෝම දන්න තැනක්. ඔයගොල්ලෝ බොහෝ විට මෙතනට විසිට් කරලා ඇති. මම නම් මෙතනට එන්න රීසන් එක මම මෙයාලගේ ස්ට්‍රෝබෙරි පෑන් කේක් එකට මාර කැමතියි. ඒත් එවල තිබ්බ මහන්සියත් එක්ක මට ඕනුනේ තව මොනා හරි බොන්න. ඉතින් මම ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් එකක් ගත්තා. හස්බන්ඩ් ස්ට්‍රෝබෙරි ජූස් එකක් ගත්තා. ඇත්තටම මාරම රසයි. ඊට පස්සේ මගින් අතර කරලා ඉතින් යන ගමන් කන්න බඩ ඉරිඟුත් ගත්තා. මොකද වැස්සේ පොඩි උණු දෙයක් කන්න ඕනි වගේ හිතුන හින්දා බඩ ඉරිඟු කරලක් අරගෙන ඕකත් කකා ඉතින් අපි ගෙදර එන්න පිටත් වුණා. ඇත්තටම මට මේ විදිහ ටිකක් ඇඟට මහන්සි. ඒත් මට හිතුනේ මගේ හස්බන්ඩ් කොයිතරම් මහන්සියක්ද කියලා. බෝබුරු ඇල්ල නැගලා ඊට පස්සේ අනිත් පැත්තට ගෙදරට ඩ්‍රයිව් කරන එක. හැබැයි ඉතින් යාට තෑන් කරන්න ඕන. මොකද ලංකාවේ තියෙන මේ වගේ ලස්සන මම නොගියපු තැන් වලට එක්කන් යන්නේ එයානේ. මං කොයි තරම් බෑ කිව්වත් අදිමදි කරත් එයා කොහොම හරි ඒ තැන් බලන්න මාව එක්කන් යනවා. ඒ නිසා ඉතින් එයාට ඇත්තටම thank you කියන්න ඕනි. අපි දියලි කීයක් බැලුවද? 6යි. දියලි 5ක් පෙන්නනවා කියලා එකන් ආවේ 6ක් පෙන්නවා. يعني බෝනස් එකත් එක්කන. ඔයා 5යි මං 6යි. අවුරුදු බෝනස්. ඔයා 5යි මං 6යි. ඔයා 6යි. අයියයි දියලි 5ට ගලන්නේ. දියලියේ 5ට ගලන්නේ. මිස්සුන්ට. උඩට යන්න පුළුවන් නේ. 5ට ගලන්නේ තමයි දියලි උනේ. උඩට කියන දියලි නේ. උඩට කියන මොකක්ද එන්නේ? කලින් බල්ලට වැටෙන හින්දා දියලි. උඩට කියන මොකක් වේද නම? ඔයා හිටියද? මම දන්නවා දැන් ඔයාගේ වචන වල තේරුම් හොඳේ. දැන් බෑ ඔයාට මට එක එක වචන කියලා මාවත් දන්න. කොටගල උමගේ. අද දෙයනවා. කොටගල උමග. එන මග දිකට එළවලු කඩවල් ගොඩාක් තිබුණා. ඉතින් අපිටත් හිතුණා ගෙදර යන එකේ ෆ්‍රෙෂ් එළවලු ටිකක් අරගෙන යන්න ඕනි කියලා. අපි මගින් අතර කරා මෙන්න මේ වගේ ලොකු එළවලු කඩයක් තිබුණා දැකලා. ඇත්තටම එළවලු මාරම නැවුම්. ඉතින් අපිත් එළවලු ගත්තා. පාර මාරම ලස්සනයි. වැසනික්සා ඉතින් අපි ටික හිමින් පරිස්සමට යන්නේ. ඔයගොල්ලන්ට පේනවා නම් මේ දුමෙන් යහපත සම්පූර්ණයෙන් බැහිලා.
දැන් වෙලාව 4ට විතර අපි දෙන්නටම බඩගිනි වෙලා අපි වාහනේ නවත්තලා පොඩ්ඩක් ඇවිදගෙන ගියා ලන්ච් ගන්න තැනක් බලන්න. මේ දවස්වල මගේ හිත ගිය දෙයක් තමයි ෆ්‍රයිඩ් රයිස් එක. මම දන්නේ නැහැ කියලා. අසයිද? වැස්සේ උණු වේ හොඳට කාලා අපි ඉතින් ගෙදර යනකොට පේනවානේ හොඳටම රෑ වෙලා. අලුත් පාරවල් වලින් යන ගමනක් නෙමේ. ඉතින් මේ පෙන්නන පාරවල් හරි පාළුයි ඒ වගේම කළුවරයි. මනම් මාර බයයි මේ පාරවල් වලින් යන්න. මට මේ පාරවල් වලින් යද්දි හස්බන්ඩ් ළඟ හිටියත් මහා මූසල අදහස් හිතට එන්නේ. දියැලි ජලාශය බලන්න නම් ආස මගේ හස්බන්ඩ්. ඒ දේවල් වලට ලොකු කැමැත්තක් නැති වුණත් මමත් එයාත් එක්කම ඉන්නේ එයාගේ ආසාව වෙනුවෙන්. ඉතින් අන්න ඒ වගේ අපි දෙන්නගේ ආසාවල් වෙනුවෙන් අපි දෙන්නට දෙන්න කැපකිරීම කරනවා නම් සපෝටිව් නම් අපිට පුළුවන් ජීවිතේ ලස්සන දේවල් දකින්න අත්විඳින්න දෙන්නටම එකතු වෙලා මේ ජීවිතේ ලස්සනට ගත කරන්න. ඔන්න මැරි කරන් ඉන්න අයට මගෙන් පුංචිම පුංචි ටිප් එකක්. ඔය බය නැද්ද මේ පාරවල් යන්න? ඔන්න තනියෙන් එන්න උනා නම් මේ පාරේ නෝද? එනවා. කපාට මාළු නම් කවුරු හරි මාරම පාස් කරලා යනවා මට අයුවා වෙන්නේ. එන හිටගෙන හිටියොත් එකපාරට මම නම් වහේ නවත්තන්නේ නැහැ ඕම නේ ඔළුවේ හිටක ඇදලා කුඩු උනා. යා. ඔය පෙරේදා සෙන්සිං කරලා වේදාලා. මේක කතා කියන්නේ අයියේ. නවත්තන්නේ නැහැ. නෑ පාර මැද අත් දෙක දික් කරගෙන වැනි ඉන්නවට නවත්තන්න කියේ. නවත්තන්නේ. ඉස්සරහ තියෙන අමුතු වංගුවක් අයියා. ඒ ළඟම නැමිලා යන වංගුවක්. මනස නැමි වගේ පාරවල. ඔගේ පපුව ක්‍රිදෙනවා මේ කරනවා. ළඟම තියෙන්නේ චුටි වංගුවක් අහුණා. ඉතින් වේගෙන් යන්නද මේ පාරේ? එහෙම යන්නේ. මේ යන්නේ කොට හරියට නෑ මං අහන්නේ නෝ කවුරු හරි නිකන් සොම්බියෙක් වගේ. මොන විකාර කොහොමද පිස්සුද? බය වුණානේ. ඒ බය වුණානේ ඒ විකාරයක් නේ බොරු ඒ වගේ දේවල් මතක් වෙන්නේ මොනවද? මං කියන මතක් වෙනවනේ එනවා කවුරු හරි මොකද කරන්නේ කියලා. එහෙම දේවල් වෙන්නේ නැහැ. වාගේ හිතේ තියෙන වෙන මේ වගේ පිස්සෙත් තමයි වාරට බැන්නත් ඒ මොකල්ලෝ. ඔන්න බයයි. ඔන්න ඔය විදිහට තමයි තවත් ලස්සන දවසක් ගත වුණේ. ඉතින් පැය ගානක් ඩ්‍රයිව් කරලා ෆයිනලි අපි ආවා අපේ ගෙදර. රූම් එක රෙඩි කරලා ගිය නිසා ලස්සනට පිළිවෙලට අපි එනකම් බලන් ඉන්න මගේ රූම් එක. ටන්ටනා. දැන් ඉතින් හොඳ වොෂ් එකක් දාලා නිදා ගන්න තමයි තියෙන්නේ. ඔගොල්ලෝ බලයි මේ පැල මේ විදිහට පොලිමට තියලා තියන්නේ ඇයි කියලා. ඒ තමයි අපි නැති දවස් ටිකේ මගේ පැලවලට වතුර දාන්න, ඒවා පොඩ්ඩක් බලන්න කරන්න මම බාර දීලා ගියේ හස්බන්ඩ්ගේ අම්මට. ඉතින් යාට පැල ටික හොයාගන්න ලේසි වෙන්න මම මේ විදිහට ඒවා පිළිවෙලට තියලා ගියා.
ඔගොල්ලන්ට පේනවද මෙන්න මේ තිලක වර්ධන බෑග් එක? ඒ තමයි ඔගොල්ලෝ නොටිස් කරා නම් හස්බන්ඩ් දවස් දෙකම ඇන්දේ එකම ඇඳුම. ඒකට හේතුව මටත් කලින් එයාගේ බැගිජස් ඔක්කොම පැක් කරගත්තත් එයා බෑග්ස් දෙකක් දාලා තමයි ට්‍රිප් එක ගිහින් තිබ්බේ. ඉතින් කැන්ඩි වලට ගියාට පස්සේ තමයි යාවක කිව්වේ. අන්න ඒ නිසා තමයි ඔයගොල්ලන්ට යාව එකම ඇඳුමකින් දවස් දෙකේම බලා ගන්න සිද්ධ උනේ. පණ්ඩිතයා වගේ කියෙව්වට ඔන්න ඔය වගේ මෝඩ වැඩත් එයා කරනවා. නුවරඑළියේ ඉඳලා ආවම මෙහි හරි රස්නේ ඉතින්. දැන් හොඳ වොෂ් එකක් දාලා මොනවා හරි බීලා කන බඩගින්නක් නෑ මොනවා හරි බීලා නිදා ගන්නවා. එහෙනම් thank you so much. අයත් හම්බෙමු.